මට ගොඩ දවසකින් හිතුණා හෙයාර් ට්‍රීට්මන්ට් එකක් කරන්න ඕනි කියලා. මොකද කිව්වොත් මගේ කොණ්ඩේ දැන් මාරම විදිහට කොණ්ඩේ යන්න පටන් අරන් තියෙන්නේ. ඇයි කියන්න දන්නේ නෑ. බෙහෙත් ගත්තා, ඔයිල් යූස් කළා, ඒ මොකටවත්ම හරියන්නේ නැහැ. ඇත්තටම මේක කරන්න ටයිම් එකක් නැති හින්දා කාලෙකින් මට කරන්නත් බැරි වුණා. අද මම ගෙදර ඉන්න නිසා ටයිම් එකක් තියෙන නිසා මං හිතුවා මේක කරලා බලන්න ඕනේ කියලා. ඕක ඔය පෙරා ගන්න ගියේ ඒකත් ඒකට වැටුණා. ඊට පස්සේ ඉතින් අර ඕක අර ජෙල් එකක් වගේනේ තියෙන්නේ. ඒ නිසා පෙරන්නත් අමාරුයි. ඒ නිසා මං හිතුවා ඔය විදිහටම ගා ගන්නවා කියලා. ඉතින් ඕක හොඳට කොණ්ඩේ හොඳට ඔළුවට අර දැනෙන්න හොඳට ගාන්න ඕනේ. ගාලා විනාඩි 20ක් වගේ හිටියාම ඇති. ඒ වුණාට මට අද පැයක් විතර ඉන්න වුණා. වෙන වැඩත් කර කර ඉන්න හින්දා ඇත්තටම ටයිම් එක ගියා. ඉතින් ඔයාලත් මේ ට්‍රීට්මන්ට් එක කරලා බලන්නකෝ. මොකද මං වෙනදට කොණ්ඩේ වොෂ් කරද්දි, ඒ කියන්නේ නාද්දි කොණ්ඩේ ගොඩාක් යනවා. හැබැයි මේක කරලා නාද්දි අද කොණ්ඩේ පොඩ්ඩක්වත් ගියේ නැහැ. ඒක නිසා තමයි මං කියන්නේ මේක කරලා බලන්න කියලා ඔයාලට. එහෙනම් ඔයාලත් මේ ට්‍රීට්මන්ට් එක කරලා බලන්නකෝ. ආයෙ මං මිනි ව්ලොග් එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. Thanks for watching.